Hi guys, welcome back to my YouTube channel. ඔයාලා හොඳින් පරිස්සමෙන් ඉන්නවා ඇති කියලා මං හිතනවා. මේක මගේ පළවෙනි ව්ලොග් එක. මං ඉතින් අද උදේම නැගිටලා කෝපි එකකුත් හදාගත්තා කෝපි එක බොන්න. ඊට පස්සේ අක්කගෙ බබාගේ බර කිරන්න තිබ්බ ළමයි. අක්කත් එක්ක අක්කගේ බබායි මමයි ගියා. යන මඟදී තව අක්කා කෙනෙක් හිටියා. එයාවත් එක් කරගෙන එයාගේ බබයි අපි තුන්දෙනාම ගියා බර කිරන්න. බර කිරන තැනට නම් ආවා ළමයි. අක්කයි අනිත් අක්කයි දෙන්නම ඇතුළට ගියා. බබාලා දෙන්නත් එක්ක මට ඉතින් කරන්න වැඩක් නෑ. මං ඉතින් මෙතනට වෙලා ඉඳගෙන හිටියා. අදට මගේ වීඩියෝ එක ඉවරයි. මගේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් ඔයාලා ඒ අඩුපාඩු කමෙන්ට් කරන්න. ඉස්සරහට ඒ අඩුපාඩු හදාගෙන ලස්සන වීඩියෝ එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම මං වීඩියෝ එකක් දැම්මහම පස්සේ ඒක ඔයාලා ගෙදරටම ගෙන ගන්න බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම මට ලයික් කරන්න, කමෙන්ට් කරන්න. එහෙනම් ළමයි බයි..